සුබ දවසක් කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා. අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ Education 2020 YouTube channel එක ගෙනන අධ්‍යාපනික වැඩසටහන් මාලාවේ තවත් එක් වැඩසටහනක් එක්ක. අද පාඩමෙන් කතා කරන්නේ ශඳු අත විශ්ලේෂණය නැත්නම් SWOT analysis. අපි කලින් කතා කරා කළමනාකරණය කියන මාතෘකාව. ඉතින් අපි කළමනාකරණ කාර්යයන් වල පළවෙනි කාර්ය විදිහට අපි කතා කරේ සැලසුම්කරණය ගැන. ඉතින් මෙන්න මේ කිසියම් ආයතනයක් එයාලගේ අරමුණු සහ පරමාර්ථ ළඟා කරගන්න යන ගමනේදී පළවෙනි කළමනාකරණ කාර්යය තමයි සැලසුම්කරණය. ඉතින් සැලසුම්කරණයේදී මූලික කාරණා දෙකක් මම පිට වෙන්න ඕන කියලා එකක් තමයි කිසියම් ආයතනයක් හෝ සංවිධානයක් අනාගතයේදී ළඟා කරගන්න බලාපොරොත්තු වෙන අරමුණු සහ පරමාර්ථ ස්ථාපිත කරගන්න ඕන. අන්නේ අරමුණු සහ පරමාර්ථ ළඟා කරගන්න අවශ්‍ය ක්‍රමෝපායන් නැත්තම් උපාය මාර්ග සකස් කරගන්න ඕන. ඉතින් මෙන්න මේ කාර්යයට තමයි අපි කිව්වේ සැලසුම්කරණය කියලා. ඉතින් මේ සැලසුම් කරන ක්‍රියාවලිය සාර්ථක කරගන්න සඳහා අපිට භාවිතා කරන්න පුළුවන් ක්‍රමවේදයක් තමයි ශඳු අත විශ්ලේෂණ නැත්නම් SWOT analysis එකක් භාවිතා කිරීම. ඉතින් මේ SWOT analysis එකක් කියලා කියන්නේ මෙන්න මේ ආයතනයක අරමුණු ළඟා කරගන්න අපිට මේ ආයතනයේ ඉන්න ආයතනයේ ලබා ගන්න පුළුවන් ශක්තියින් මොනවද? ඒ ආයතනයේ තියෙන දුර්වලතා මොනවද? අපිට බාහිරින් ලබා ගන්න පුළුවන් අවස්ථා මොනවද? බාහිරින් ඇති වෙන්න පුළුවන් තර්ජන මොනවද කියලා අපි ඇගයුම් කරන ක්‍රියාවලියට තමයි අපි කියන්නේ SWOT analysis එකක් කියලා. ඉතින් මෙන්න මේකේ අකුරු තියෙනවා SWOT. S අකුරෙන් කියන්නේ අපි strength කියලා ශක්තියින් කියලා හඳුන්වනවා. W අකුරෙන් කියනවා weaknesses. ඒ කියන්නේ දුර්වලතා කියලා කියනවා. එතකොට O අකුරෙන් කියනවා opportunities නැත්නම් අවස්ථා කියලා. T අකුරෙන් කියනවා stress නැත්නම් තර්ජන කියලා. ඉතින් හැමෝටම ආරාධනා කරනවා දිගටම Education 2020 YouTube channel එකත් එක්ක රැඳී ඉන්න කියලා. channel එකේ videos හොඳයි නම් like කරන්න share කරන්න කියලා ඉල්ලනවා.